සුබ දවසක් හැමෝටම. ඉතින් විසිටර්ස්ලා ගෙදරට ආපු වෙලාවක මම කොහොමද යාලට ලන්ච් එක රෙඩි කරගත්තේ කියලා තමයි මේ වීඩියෝ එකෙන් අද අරගෙන එන්නේ. ඉතින් මම ඉස්සෙල්ලාම කරේ මේ ටික කලින් දවසේ සූදානම් කරලා තියපු එක. ඉතින් බීෆ් කරි එකට අවශ්‍ය බීෆ් ටික ගෙනලා හොදලා මැරිනේට් වෙන අවශ්‍ය දේවල් දාලා කලින්ම ෆ්‍රීසර් එකේ දාලා තිබ්බා. ඉතින් එහෙම මැරිනේට් වුණාම තමයි මාළු වගේ දේවල් හුඟක් රසට එන්නේ. ඉතින් ඊළඟට මම චිකන් ටිකටත් මැරිනේට් වෙන අවශ්‍ය දේවල් ඔක්කොම දාලා මේ විදිහට හොඳට කවලම් කරලා ඒකත් වහලා ෆ්‍රීසර් එකට දාලා තිබ්බා. ඉතින් මේ දෙකම හොදාට තමයි මම උයා ගන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම සොසේජස් වලින් කට්ලට් ටිකකුත් හදන්න හිතාගෙන ඒ ටිකත් මේ විදිහට සූදානම් කරලා තියන් තමයි මේ හදන්නේ. ඉතින් සොසේජස් ටිකත් මේ විදිහට කපලා අවශ්‍ය කරන බැටර් එක හදලා ඒකේ දාලා පාන් කුඩු තවරලා ඒ ටිකත් මේ විදිහට බොක්ස් එකකට අහුරලා ෆ්‍රීසර් එකේ දාලා තිබ්බා. පහවදාට මේක බෙද ගන්න මට ලේසි නිසා. ඉතින් නැත්තම් අපේ චූටි බබත් එක්ක මෙච්චර දේවල් ගොඩක් හදනවා කියන එක ඇත්තටම බොරුවක්. මොකද අපි එකක් දෙකක් උයාගෙන කන්නේත් හරි අමාරුවෙන් තමයි බබත් එක්ක. ඉතින් ඒ නිසාම තමයි මම මේ දේවල් කලින් දවසේ හුඟක් සූදානම් කරලා තිබ්බේ. ඉතින් දැන් මම මේ ভেජිටබල් චොප්ස් එකට අවශ්‍ය එළවලු ටිකත් මේ ගමම්ම කපලා තියන්න තමයි හදන්නේ. ඉතින් මම ඒ ටිකත් පිරිසිදු කරලා කපලා මේ විදිහට බොක්ස් එකකට දාලා තිබ්බා. ඉතින් එතකොට මට පහුවදාට මේකත් එවලේ උණුමින් හදාගන්න විතරයිනේ තියෙන්නේ. නැත්තම් ඉතින් පහුවදාට ගොඩාක් බිසි වෙනවා මේ දේවල් කරගන්න බැරුව. ඉතින් මට මේ විදිහට හදලා තිබුණකින් ඇත්තටම එදා දවසේ කැම ටික පිස ගන්න ගොඩාක් ලේසි වුණා. මොකද අපේ අලුතෙන් මැරි කරපු චූටි නංගිට තමයි ඒ කපල් එකට මම ඉන්වයිට් කරලා තිබුණා එදා ලන්ච් එකට. ඉතින් යාළ වෙනුවෙන් තමයි මම මේ ලන්ච් එක රෙඩි කරේ. ඉතින් ඔයාලා අර දැක්කේ මම බීෆ් ටික සීසන් වුණු බීෆ් ටික ප්‍රෙෂර් කුකර් එකේ දාලා ස්ටීම් කරලා තිබ්බා. මොකද එතකොට හොඳට මේ බීෆ් මෙලෙක් වෙනවා. එතකොට කන්න අපහසු නෑ. ඉතින් හොඳට මෙලෙක් වුණාට පස්සේ මේකේ මස් කෑලි ටික වෙනම අයින් කරලා ග්‍රේවි එක මම වෙනම ෆ්‍රිජ් එකේ දාලා තිබ්බා. ඒකේ අනවශ්‍ය තෙල් ටික අයින් කරගන්න ඕන නිසා. ඉතින් ඒ ඔක්කොම ලෑස්ති කරලා මම ඩෙසර්ට් එකට වටලප්ප මුකුත් හදලා තියන්න තමයි මේ සූදානම් වෙන්නේ. ඉතින් මට එදා හකුරු හොයාගන්න පුළුවන් වුණේ එක බෑවයි. ඉතින් හොඳ කිතුල් හකුරු හොයාගන්න අමාරුයි. ඉතින් මේක නම් හොඳ කිතුල් හකුරු ග්‍රෑම් 300ක් විතර වගේ තමයි මේ බෑව තිබුණේ. ඉතින් ඒ නිසා මදි නිසා මම තව සීනි ග්‍රෑම් 200කුත් හොඳට කළු පාටට පැණි වෙන්න හදලා ගත්තා එක. එහෙම නැත්නම් බිත්තර 10කට හකුරු ග්‍රෑම් 300ක් විතරම මදිනේ. එතකොට මට වටලප්පමත් පුංචි එකක් තමයි හදාගන්න වෙන්නේ. ඒ නිසා මම සීනි ටික උණු කරලා පැණි හදලා ගත්තා. ඉතින් ඒකටම මම ග්‍රේට් කරගත්ත හකුරු ටිකක් දාලා හොඳට දිය කරගන්නවා. ඉතින් මේ මම වටලප්පම් හදන විදිහ ඉතින් ඒක විදිහට හදනවනේ. ඉතින් ඇත්තටම මේ විදිහට මට වටලප්පම් හදන්න කියලා දුන්නේ චූටි කාලේ නෙවෙයි. මම මැදගෙදර නැන්දලගේ ධ්‍යාන අතර වෙලා හිටිය කාලයක්. ඉතින් ඒ නැන්ද තමයි මට මේ රසම රස වටලප්පම් හදන හැටි කියලා දුන්නේ. ඉතින් අදටත් මට වටලප්පමක් හදන කන හැම මොලාවකම මැදගෙදර නැන්දව මතක් වෙනවා. ඉතින් ඒ තරම් රසට මම වටලප්පම හදා ගන්නවා. ඉතින් සුවඳ කුඩු ටිකක් මේකටම දාලා බිත්තර ටික හොඳට බීට් කරලා මේකට කවලම් කර ගන්න ඕන. ඉතින් මම නම් හොඳටම බිත්තර බීට් කරනවා. මොකද එතකොට තමයි අර බිත්තරවල මේ මී වද වගේ ගතියට හොඳට සිදුරු හැදිලා ඉන්නේ. ඉතින් මම අද oven එකේ තමයි මේ වටලප්පම හදාගන්නේ. මොකද ලිපේ ස්ටීම් කරන්න තරම් දැන් මේ ලොකු ට්‍රේ එක දානවනේ. ඉතින් ලොකු හැලියක් තියාගන්න ඕනනේ. ඉතින් මගේ ළඟ ගොඩාක් ලොකු හැලි වලන් නැහැ ඇත්තටම. ඉතින් මේ ලොකු ට්‍රේ එක oven එකට දාන්න පුළුවන් නිසා මම මේක oven එකේ බේක් කරනවා. ඉතින් මේ oven එකේ හදනවා නම් මේක හොඳට ෆොයිල් එකකින් ආවරණය කරගන්න ඕනේ. ඒ වගේම oven එකේ ට්‍රේ එකටත් හොඳට වතුර එකක් පුරවලා ඒකෙන් තමයි මේක තියාගන්න ඕනේ. හැබැයි ඉතින් පැය එකමාරක්වත් ඊට වැඩි වුණත් අඳුනන්නේ නැහැ. යනවා ඉතින් මේක බේක් වෙන්න. හැබැයි හොඳට තියෙනවා. හැබැයි ඉතින් ලයිට් බිලත් පොඩ්ඩක් යනවා ඉතින් oven එකේ වටලප්ප හදනවා නම්. ඉතින් මම පහසු නිසා
හුඟක් වෙලාවට ලොකු වටලප්පමක් හදනකොට oven එකේ හදනවා ඉතින්. නැත්නම් ඉතින් අපිට ගෑස් එකේනේ හදන්න වෙන්නේ. මොකද මට දරලිපකුත් නැහැ. ඉතින් ඒ නිසා ලොකුවට කරනවා නම් oven එකේ තමයි ඉතින් මම වටලප්පම හදාගන්නේ. ඉතින් කොහොම වුණත් මේක කපන්න කලින් මට වීඩියෝ කරගන්න බැරි වුණා ඇත්තටම බිසි නිසා. ඉතින් කැපුවට පස්සේ තමයි මේ වීඩියෝ කරේ. ඇත්තටම සුපිරියටම තිබුණා මගේ වටලප්පම. ඉතින් කාපු අයත් හරිම රසයි කියලා කිව්වා මට. ඉතින් මේ පහුවදා මම හැම ටික හදාගන්න විදිය දැන් අර දේවල් ඔක්කොම මම කලින් දවසේ ලෑස්ති කරලා තිබ්බේ. ඉතින් පහුවදා මම ඉස්සෙල්ලාම බීෆ් කරි එක තමයි හදාගන්න හදන්නේ. ඉතින් මම තෙල් ටිකක් ලිපේ කියලා ඒකට දුණු කරපින්ච ඒකට බෙදෙන්න ඇරලා ස්ටීම් කරගත්ත බීෆ් ටික දාලා ටෙම්පරාදු කරා. ඉතින් මම මේකට තව අලගෙඩියකුත් කපලා එකතු කරගත්තා. තක්කාලි ටිකක් එකතු කරගත්තා. ඇත්තටම බීෆ් පොඩ්ඩයිනේ තිබුණේ. ඉතින් අපේ ගෙදරට බීෆ් පොකඩ දේවල් වලදී ගේන්නේ නැහැ. ඉතින් එන විසිටර්ස්ලා වෙනුවෙන් ඉතින් ඒ මල්ලි කන්න කැමති නිසා මම බීෆ් ටිකක් අරගෙන ආවා. ඉතින් එයාලා මේ දවස් ටිකේම ලන්ච් වලට ඩිනර් වලට හැමෙහි ගියානේ. ඉතින් හැමතැනින්ම හම්බෙන විදිහේ කැම වේලක් නැතුව ටිකක් විශේෂ කැම ටිකක් දෙන්න මට ඕන වුණා. ඉතින් ඒ නිසා මම කන දේවල් හොයලා බල ඉතින් ඒ දේවල් තමයි ඒගොල්ලන් වෙනුවෙන් ලෑස්ති කරේ. ඉතින් වටලප්පු මොනත් ඒගොල්ලෝ කන්න කැමති නිසා තමයි වටලප්පන් හැදුවේ. ඉතින් මෙහෙම තමයි බීෆ් කරි එක අන්තිමට තිබුණේ. හොඳටම තිබුණා බීෆ් කරි එකත්. ඊළඟට මම ඒක මේ විදිහට හැදෙන අතරේ මම බටු කරි එක හදාගන්න තමයි හදන්නේ. බටු ටික මම අද ගැඹුරු තෙලේ බැදලා කරි එකක් දාගන්න තමයි හදන්නේ. ඉතින් මෝජු හදනවා, බෙදුම් හදනවා, ඒක විදිහට හදනවානේ. ඉතින් අද ටිකක් වෙනස් විදිහකට හදන්න හිතුවා. බටු කොහොම බෙදගෙන ඒකට ඔක්කොම ලුණු මිරිස් දාලා, අක්කලි දාලා, උඹලකට දාලා, මිටිකිරි දාලා ඒක මිටිකිරෙන් ඉලා ගන්න එක තමයි මෙතෙන්දි මම කළේ. ඉතින් හරිම රසයි මේ විදිහටත් බටු එක. ආමට කියන්න බැරි වුණා තව සීනි චුට්ටකුත් මම මේකට ඉහලා තමයි ඉන්නේ. ඉතින් එතකොට මේ බටු එකෙන් අමුතුම රසක් එනවා. ඉතින් අර වෙනදා සාමාන්‍ය විදිහට හදන බටු එකට වඩා හරිම රසයි. මෙහෙම ගැඹුරු තෙල බැදලා මේ විදිහට හදලා සීනි චුට්ටක් එකතු කරපුවාම ඉතින් ඔයාලා try කරලා බලන්න. සමහරවල් මේ විදිහට හදනවත් ඇති. ඉතින් මම හිතලා තමයි මේ විදිහට හදන්නේ. එක එක විදිහට බටු හදනවා. බටු සම්බෝලෙත් මම හදනවා. ඒකත් හරිම රසට. ඉතින් අපි වෙන දවසක එහෙම ගේන්නම්. ඉතින් මේ තියෙන්නේ අන්තිමේදී වගේ බටු කරි එක. ඉතින් ඒ අතරේ මම මේ දේවල් කරන අතරේ හස්බන්ඩ් ෆ්‍රයි කරන්න මම සෙට් කළා තිබුණේ ටික. ෆ්‍රයි කරන ගමන් තමයි මේ ඉන්නේ. තියෙන චිකන් ඊළඟට මම හදලා තිබුණු සෝසේජස් කට්ලට් ටිකක් තියෙනවා ෆ්‍රයි කරන්න. ඉතින් ඒ අතරේ මම මෂ්රූම් ටිකකුත් ලෑස්ති කරා මේ විදිහට කෝන් ෆ්ලවර් ටිකක්, ලුණු කුඩු ටිකක්, මිරිස් කුඩු ටිකක් ගාලා ඒකත් මේ ගැඹුරු තෙලේ ෆ්‍රයි කරලා ගන්න තමයි මම මේ හදන්නේ. ඉතින් අපිට නම් නිතරම මෂ්රූම් කන නිසා මෂ්රූම් කන්න වැඩි කැමති නැහැ. ඒත් ඉතින් ගෙදරට විසිටර්ස්ලා කවුරු හරි එනවා නම් ඉතින් අපි මෂ්රූම් ටිකක් හදලා දෙනවා එක එක විදිහට. ඉතින් මේ ටික ෆ්‍රයි කරන අතරේ මම පරිප්පුවකුත් හැදුවා. කිරටත් මොනවා හරි තියෙන්න ඕනනේ ඉතින්. ඊට පස්සේ මම මේ ভেජිටබල් චොප්ස් එක හදාගන්න සෝස් එක ලෑස්ති කරේ. ඉතින් ඒකත් ලෑස්ති කරගෙන ভেජිටබල් චොප්ස් එකක් මේක මම හදන්න තමයි හදන්නේ. ඒකටත් මම මාජරින් ටිකක් පෑන් එකට දාලා සුදු ලුණු ටිකක් මේ විදිහට දාලා ඒක පොඩ්ඩක් ෆ්‍රයි වෙනකොට අල ටික ඉස්සෙල්ලා දැම්මා. මොකද අනික් ভেජිටබල් වගේ නෙමෙයිනේ අල ටිකක් ඉදෙන්න වෙලා යනවනේ. ඉතින් ඒ නිසා අල ටික ඉස්සෙල්ලා එකතු කරලා විනාඩියක් දෙකක් වගේ මම නම් තියනවා. ඉතින් සමහරව නම් මේ ভেජිටබල් ඔක්කොම එකවර දානවා. ඉතින් මම එහෙම ගන්න නැහැ. මට අල පොඩ්ඩක් ඉදෙන්න ඕනේ. ඉතින් අල අමුයෙන් කන්න බෑනේ. ඊට පස්සේ බෝන්චි කැරට් දැම්මා. ඉතින් අවසානෙට ඊට කලින් මම බඩේරිඟු ටිකක් මේ විදිහට එකතු කරා. ඉතින් බේබි කෝන් දාන්න තියෙන හොඳයි. ඉතින් ඒවා ට්වින්කල් හැම තියෙනවා. සාමාන්‍යයෙන් ඉතින් මම ගේන්නේ නැහැ. ඉතින් අපි මේ සාමාන්‍යයෙන් කන්න ගෙනපුල අපිට බඩේරිඟු ටිකක් තමයි මම මේකට එකතු කරේ. ඊළඟට ගෝවා ටිකක් දාලා අර හදාගත්ත කෝන් ෆ්ලා සෝයා සෝස් මික්ස් කරලා හදාගත්ත සෝස් එකක් දාලා වෙජිටබල් චොප්ස් එකක් හදලා ඉවර කරගත්තා. ඉතින් අවසානෙට මේ බත් එකට තමයි මේ කැරට් ටිකයි බෝන්චි ටිකයි මාජරින් වලින් ටෙම්පරාදු කරා. ඉතින් බත් එකත් මම මුකුත්ම දැම්මේ නැහැ. මාජරින් විතරයි දාලා ඉුවේ. ඉතින් මේකේ ඇස්ට්‍රා රසට බත් එක හදාගන්න තමයි මට ඕන වුණේ. ඉතින් ඒ නිසා කැරට් බෝන්චි ටික විතරක් ඇස්ට්‍රා වලින් ටෙම්පරාදු කරලා බත් එකට මේ විදිහට මික්ස් කරලා කලවම් කරගත්තා.
ඉතින් මේක සලාද කොළ ටිකක් එල්ලලා මේ විදිහට arrange කරලා බත් එක බෙදලා තඹපු බිත්තර වලින් බත් එක මේ විදිහට ලස්සන කරගත්තා. ඉතින් මේ තියෙන්නේ අපි fry කරපු item ටික. ඉතින් මේ විදිහට තමයි එදා මගේ lunch එක ready වුණේ. ඉතින් මං හිතනවා ආපු විස්ටර්ස්ලාත් හොඳට එන්ජොයි කළා කියලා මගේ ලන්ච් එක. ඉතින් යාළුවගේ මූණ දැක්කහම කන විදිය දැක්කහම ඉතින් අපිට තේරෙනවනේ. ඉතින් මහන්සි වෙලා හැදුවා වුණත් මේ වගේ අවුට්පුට් එකක් දකින්නකොට මම හිතන්නේ කාට වුණත් සතුටක් දැනෙනවා. උයන කෙනෙක් නම් ඔයාලා ඒ සතුට දන්නවා ඇති, විඳලා ඇති. ඉතින් මේ තියෙන්නේ මගේ චොප්සි එක. ඉතින් මේ තියෙන්නේ බීෆ් කරි එක. ඉතින් ওই විදිහට තමයි අපි එදා ලන්ච් එක ගත්තා. ඉතින් මට නම් ඉතින් මම ඉව්වට පස්සේ මම ඒක එන්ජොයි කරත් නැතත් අර තව කෙනෙක් ඒක සතුටින් කනවා දැක්කහම ඊට වඩා සතුටක් මට තවත් නැහැ. ඉතින් ඒ නිසා මම උයන්න කැමති. උයලා එයාලා කනකොට ඒ එන සතුට විඳින්න මම කැමතියි. එහෙනම් ඉතින් තවත් දවසක ආදරෙන් හමු වෙමු. ගිහින් එන්නම්.